හයි මම ජනිත් අද ඔයාලා එකතු වෙලා ඉන්නේ ක්ලාස් වර්ක් එකක් එක්ක. ඒ කියන්නේ ඔයාලා දැන්ටම දන්නවනේ ඩ්‍රොයින් ක්ලාස් එකක් සහ මගේ පේන්ටිං ක්ලාස් එකක් කියලා ක්ලාසස් දෙකක් යනවා. එතකොට මේ ක්ලාසස් දෙකේ දෙවිදියකට තමයි වැඩ සිද්ධ වෙන්නේ. ඉතින් ඒකෙන් එක ක්ලාස් එකක් තමයි පේන්ටිං ක්ලාස් එක. මේ පේන්ටිං ක්ලාස් එක ඇතුලේ අපි ගොඩක් වැඩ කරනවා. ඉතින් ඒකෙන් එක වර්ක් එකක් තමයි අද මම ඔයාලට පෙන්වන්න මේ වීඩියෝ එකක් විදියට ෂෝට් ඇන්ඩ් ස්වීට් විදියට ගෙනල්ලා තියෙන්නේ. අද අපි බලමු කොහොමද ඔයිල් පේන්ටින් එකක් කරගන්නේ කියලා. ඉතින් මෙතෙන්දි මම කැන්වස් එකක් යූස් කරනවා. ඒ කැන්වස් එක ෆ්‍රේම්ලස් විදියට තමයි තියෙන්නේ. එතකොට ඒක මම මගේ ඊසල් එකේ තියෙන ඩ්‍රෝවින් බෝඩ් එකට මාස්කින් ටේප් වලින් අලවගෙන තමයි වැඩේ කරන්න පටන් ගන්නෙ. අද මේ කරන වර්ක් එක සම්පූර්ණයෙන්ම අලා ප්‍රීමා කියන ටෙක්නික් එක යටතේ සිද්ධ කරන වර්ක් එකක් විදියට ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වර්ක් එක සම්පූර්ණයෙන්ම ඩිරෙක්ට් බ්‍රෂ් ටෙක්නික් එකක් යටතේ තමයි සිද්ධ වෙන්නේ. එහෙනම් මෙතනින් ඉස්සරහට ගිහිල්ලා අපි බලමු කොහොමද මම මේ වර්ක් එක කරගන්නේ කියලා. එහෙනම් අපි ඉක්මනටම වර්ක් එක කරන්න පටන් ගමු. අද වර්ක් එක ඩෙමොන්ස්ට්‍රේෂන් එකක් විදියට යන නිසා එක පැත්තක පොඩි වැඩකුත් කරගෙන තියෙනවා. ඒක ගැන එච්චර හිතන්න එපා. මේ වර්ක් එක ඇතුළේ ඔයාලට පේනවා ඇති කැන්වස් එක සම්පූර්ණයෙන්ම මම ටෝන් කරගන්නවා. ඉතින් මේකට ටෝන් කරන්න මම බර්න්ට් අම්බ සහ බර්න්ට් සියනා කියන කලර්ස් වලට ආටිස්ට් ටර්පන්ටයින් මික්ස් කරලා ලූස් විදියට හදාගෙන තියෙනවා. ඉතින් ඒක ඊට පස්සේ මම මෙන්න මේ විදියට පේපර් ටවල් එකක් යූස් කරලා හැම තැනම ස්ප්‍රෙඩ් කරගෙන ස්මූත් සර්ෆේස් එකක් විදියට හදා ගන්නවා. ඇයි මම මෙහෙම මේක කරන්නේ? මේක කරන්න හේතුව තමයි වයිට් සර්ෆේස් එකක තියෙන ඩිස්ටර්බන්ස් එක නැති කරගන්න. ඊට පස්සේ ඔන්න මම බ්‍රෂ් එකෙන්ම ඔයිල් ස්කෙච් එක කරගන්නවා. අපි බලමු ස්කෙච් එක කරගන්න කොහොමද කියලා. අද මම අඳින්නේ අලිගැට පෙර ගෙඩියක්. ඔබ්ජෙක්ට් ඩ්‍රෝවින් එකක්. හැබැයි මේ ඔබ්ජෙක්ට් ඩ්‍රෝවින් එක කරනකොට මම ස්ටිල් ලයිෆ් එකක් විදියට ඔබ්ජෙක්ට් එකක් දිහා බලාගෙන අඳින එකක් නෙමෙයි. මගේ හිතෙන් හිතලා රෙන්ඩර් කරන වර්ක් එකක් තමයි ඔයාලට මේ බලන්න හම්බ වෙන්නේ. ඒ වගේම තමයි මම මෙතෙන්දි ලයිට් ඒරියා එක සහ ඩාර්ක් ඒරියාස් මේ විදියට සෙපරේට් කරගන්නවා. මේන් ලයිට් ඇන්ඩ් ෂේඩ් එක ගයිඩ්ලයින්ස් එම මකා ගන්නවා. ඒ වගේම තමයි ඔයාලට මෙතෙන්දි මේ බලන්න පුළුවන් මම මේ කරන්නේ මගේ බ්‍රෂ් එකට ටර්පන්ටයින් ටිකක් අරගෙන ඒ ටර්පන්ටයින් ටික තවර ගන්නවා. එතකොට මට පුළුවන් එතන තියෙන පේන්ට් එක ලූස් කරගන්න. ලූස් වුණාට පස්සේ අපිට පුළුවන් පේපර් ටවල් එකකින් වැඩිපුර තියෙන පේන්ට් එක මේ විදියට අයින් කරගන්න. එතකොට එතන අර ලයිට් ස්පොට් එකක් විදියට අපිට බලා ගන්න පුළුවන්. තාම මේ වර්ක් එක වෙට්. මේ කැන්වස් එක තාම වෙට්. මොකද මේ මුළු ප්‍රොසෙස් එක ඇතුළෙම මේ කැන්වස් එක වෙට් විදියට මන් තියාගෙන ඉන්නවා. මොකද මේක අලා ප්‍රීමා වර්ක් එකක් නිසා. ඊට පස්සේ මම වර්ක් එක සම්පූර්ණයෙන්ම කරන්න ඩාර්ක් ටු ලයිට් සිස්ටම් එකක් තමයි යූස් කරන්නේ. සමහර අවස්ථාවලදී මේක ලයිට් පැටර්න්ස් තුත් මං අනිත් පැත්තට ගන්න වෙලාවල් තියෙනවා. නමුත් වර්ක් එකේදී ඩාර්ක් ටු ලයිට්ස් විදියට තියාගන්න මන් ටිකක් විතර උත්සාහ කරනවා. කලර් එක ගැන කතා කරොත් මෙතෙන්දි මේ අරන් තියෙන කලර් එක වෝම් කලර් එකක්. ඔලිව් ග්‍රීන් ඒ වගේම බර්න්ට් අම්බ අල්ට්‍රමරයින් බ්ලූ කලර්ස් තුන මික්ස් කරලා හදාගන්නපු වෝම් ග්‍රීන් කලර් එකක් තමයි මෙතෙන්දි යූස් කරන්නේ. කූල් ග්‍රීන් කලර් එකක් නෙමෙයි වෝම් ග්‍රීන් කලර් එකක්. මෙතෙන්දි මම මේ පේන්ට් කරගන්නේ මගේ කෝ ෂැඩෝ ඒරියා එක. එතකොට කෝ ෂැඩෝ එකෙන් පස්සේ ෂැඩෝ ඒරියා එක සම්පූර්ණයෙන්ම මම මෙතෙන්දි පේන්ට් කරගන්නවා.
මේ පේන්ට් එකට මං යූස් කරන්නේ මාරිස් කියන බ්‍රෑන්ඩ් එකේ ඔයිල් කලර්ස්. එතකොට මේ ඔයිල් කලර්ස් ගත්තොත් ටිකක් විතර ට්‍රාන්ස්පේරන්ට් පැත්තට බර වෙන්න පුළුවන්. මොකද මාරිස් ඔයිල් කලර්ස් වල වැඩිපුර ඔයිල් ඇතුළත් වෙනවා. එතකොට අපිට පිටින් ඔයිල් එච්චර යූස් කරන්න ඕන වෙන්නේ නැහැ. මොකද ටියුබ් එකේම වැඩිපුර ඔයිල් තියෙන නිසා. දැන් මගේ මේ ලයිට් ඒරියා එක සහ මිඩ් ටෝන් එක තමයි මම මේ දාගන්නේ අලිගට පේර ගෙඩියේ. මෙතෙන්දී ඒ කල එක මම ෂැඩෝස් වලට යූස් කරපු කල එකට වඩා කූල් කල එකක් විදිහට තමයි පාවිච්චි කරන්නේ. එතකොට මට පුළුවන් මේක ඇතුලේ කන්ට්‍රාස්ට් එකක් පවත්වගෙන යන්න. ඒ කියන්නේ ලයිට් ඇන්ඩ් කූල් කියන කන්ට්‍රාස්ට් එක. මට පටන් ගන්න මොහොතේදී කියන්න අමතක වුණා මේ වර්ක් එකට මම යූස් කරන්නේ සින්තටික් බ්‍රෂ් එකක්. මොකද මේ වැඩේට සින්තටික් බ්‍රෂ් එකක් මට හිතුණා ගැලපේවි කියලා පේන්ට් එකේ thickness එක ටිකක් විතර අඩු නිසා. සින්තටික් බ්‍රෂ් එකක් යූස් කරනකොට ගොඩක් වෙලාවට බ්‍රෂ් එකේ කෙඳිවල පහරවල් වදින එක සෑහෙන දුරකට අඩු වෙනවා. ස්මූත් විදියට අඳින්න පුළුවන්. හැබැයි අපිට බ්‍රෂ් එක ලොකුවට ලෝඩ් කරගන්න බෑ. මොකද පේන්ට් එක හෝල්ඩ් කරන් ඉන්න තියෙන හැකියාව සෑහෙන අඩුයි සින්තටික් බ්‍රෂස් වල. ඔයිල් පේන්ට්ස් කියන්න ඇත්තටම හරිම ඉන්ට්‍රෙස්ටිං මීඩියම් එකක්. ඒ වගේම තමයි මාස්ටර් පේන්ට් එක. මාස්ටර්ස්ලා බොහෝ දුරට භාවිතා කරන්න ඔයිල් පේන්ට් එක. ඔයිල් පේන්ට් එකේ ඩියුරබිලිටි එක ගත්තොත් සෑහෙන්න ලොකු කාලයකට අපිට ඔයිල් පේන්ටින් එකක් පවත්වගෙන යන්න පුළුවන්. ඔයිල් පේන්ටින් එකක් කරාට පස්සේ ඒකේ මේන්ටේනන්ස් පාර්ට් එකක් තියෙනවා. මතක තියාගන්න ඕන කාරණාව තමයි ඔයිල් පේන්ටින් එකක් පළවෙනි මාස 6 ඇතුළත ආරක්ෂා කරන්න ඕන. දුවිලි වදින එක නවත්ත ගන්න ඕන. ෆංගස් එන එක නවත්ත ගන්න ඕන. ඒක නම් මාස 6න් පස්සෙත් කරන්න ඕන දෙයක්. දූවිලි වලින් බේරගන්න එක තමයි අමාරුම වැඩේ. මොකද ඔයිල් පේන්ටින් එක වහලා කරලා තියන්නත් බෑ. කොහේ හරි දාලා වහලා තිබුණොත් ෆංගස් එන්න බලනවා. ඒ නිසා දූවිලිත් වැඩිය ගැවසෙන්නේ නැති තැනක වාතාශ්‍රය ලැබෙන නිතර වේලෙන තැනක. එහෙම කියලා අවුවේ තියන්නත් බෑ. ඒ වගේ වේලෙන තැනක තමයි තියන්න ඕනේ. මගේ පෞද්ගලික මතය තමයි අනිවාර්යයෙන්ම ආටිස්ට් කෙනෙක් ඔයිල් පේන්ට් try කරන්න ඕන. ඔයිල් පේන්ට් පාවිච්චි කරන්න පුරුදු වෙන්න ඕන. මොකද ඔයිල් පේන්ට්ස් කියන මීඩියම් එක ඇතුලේ සෑහෙන්න ලොකු තාක්ෂණික පසුබිමක් තියෙනවා. ඒ තාක්ෂණික පසුබිම ආටිස්ට් කෙනෙක් අල්ල ගන්න ඕන. ඒ නිසා තෙල්සාම් කියන මාධ්‍ය මේ ලෝකේ තියෙන ඉතාමත් පැරණි මාධ්‍යයන්ගෙන් එකක්. ඉතින් ඒ පැරණි මාධ්‍ය භාවිතා කරන එක මම හිතනවා තරුණ ආටිස්ට් කෙනෙක්ට සෑහෙන්න වැදගත් වෙනවා. මමත් ඇතුළුව.
වර්ක් එක කරගෙන යනකොට වැඩිපුර තියෙන සහයම් එහෙම නැත්නම් අර වැඩිපුර වැටුණ කියලා හිතන සහයම් අපිට පුළුවන් පැලට් නයිෆ් එක එහෙම නැත්නම් අපේ පින්සලේම හැන්ඩල් එක යූස් කරලා පොඩ්ඩක් හූරලා අයින් කරගන්න. මොකද සායම් එක මත එක වැටෙනකොට එතන මඩ් වෙන්න පටන් ගන්නවා. ඔය මඩ් වෙන එක නවත්ත ගන්න ඕන. ඔයිල් පේන්ට්ස් කියන මීඩියම් එක හරි ඉක්මනට මඩ් වෙන මීඩියම් එකක්. පොඩි වැරද්දක් ඇති පේන්ට් එක මඩ් වෙන්න. මොකද වේලෙන්න ලොකු කාලයක් ගන්න නිසා. මම මේ වැඩේ කරගෙන යන ගමන් මගේ කාඩ් ෂැඩෝ එක ඒ වගේම තමයි බෑග්ග්‍රවුන්ඩ් එක මම ෆිනිෂ් කරගන්නවා. ඒ වගේම තමයි මේ ඔබ්ජෙක්ට් එක තියෙන සර්ෆේස් එකේ වැඩෙත් මම මෙහෙමම කරගෙන යනවා. බෑග්ග්‍රවුන්ඩ් එක සහ සර්ෆේස් එක දෙක එකක් විදියට මම පේන්ට් කරගන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. සර්ෆේස් එක ඇඳගෙන යනකොට එහෙම නැත්නම් බෑග්ග්‍රවුන්ඩ් එක ඇඳගෙන යනකොට අර ගයිඩ්ලයින්ස් වගේ දේවල් මම කලින් ඇඳගනිපු දේවල් ඒවා වැහෙන විදියට නැවත ලේයර්ස් යොදන එක තමයි මෙතෙන්දි කරන්නේ. හොඳට මතක තියාගන්න ඕන අපි මේ වැඩේ කරනකොට අපි කැන්වස් එකට ඉස්සර වෙලාම දාගනිපු ටෝන් එක තාමත් එහෙමමයි. ඒ ටෝන් එක වේලිලා නැහැ. කැන්වස් එකේ තියෙන ටෝන් එක තාමත් වේලිලා නැති නිසා ඔයාලා හිතන්න මෙන්න මෙහෙම. අපි එතෙන්ට දාන කලර් එක අනිවාර්යෙන් ඒකත් එක්ක බ්ලෙන්ඩ් වෙනවාමයි. ඒ නිසා අපි කලින් හිතන්න ඕන අපේ කලර් එක එතෙන්ට දානකොට මේක බ්ලෙන්ඩ් වෙනවා කියලා. ඒ නිසා ඒකට බ්ලෙන්ඩ් වෙන්නත් ඉඩ තියලා තමයි අපි කලර් එක හදාගන්න ඕනේ. මොකද දාන කලර් එක නෙමෙයි බ්ලෙන්ඩ් වෙලා ඉවර වෙලා එනකොට අන්තිමට ඉතුරු වෙන්නේ. මෙතෙන්දි මම ඇප්ලයි කරන්න ඇත්තරම බොහොම තින් පේන්ට් ලේයර් එකක්. එතකොට ඔයිල් පේන්ට්ස් පාවිච්චි කරනකොට අපිට පේන්ට් නාස්තිය සෑහෙන්න දුරකට අඩුවෙන. මොකද පේන්ට් එක ගල් ගැහිලා විසික් කරන්න වෙන chance එක සෑහෙන්න දුරකට අඩුයි. මොකද දවස් ගණන් යනවනේ ඔයිල් පේන්ට්ස් වේලෙන්න. අන්න ඒ නිසා. අද මේ වර්ක් එක ඇතුලේ මම ගොඩාක් වයිබ්‍රන්ස් කලර්ස් යූස් කරන්නේ නැහැ. මෙතෙන්දි යූස් කරන්නේ බොහොම ලිමිටඩ් පැලට් එකක්. එතකොට ලිමිටඩ් කලර්ස් සෙට් එකක් තමයි මේක ඇතුලේ තියෙන්නේ. මේ වර්ක් එකට විතරක් අනන්‍ය වෙච්ච කලර්ස් 5ක විතර පැලට් එකක් තමයි මෙතෙන්දි මම යූස් කරන්නේ. ඒ වගේම තමයි මුළු වර්ක් එකටම සම්පූර්ණයෙන්ම එක පින්සලක් යූස් කරනවා. මේ පින්සල් ගැන මම මීට කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. පුළුවන් වුණොත් මම කාඩ් එකක් උඩින් දාන්නම් මේ පින්සල් ගැන. මේ වෙලාවේ මම මේකේ ඇක්සන්ට් එක දාගෙන ඉන්නවා. මොකද ඇක්සන්ට් එකෙන් තමයි තලයට තියෙන වේට් එක ඔබ්ජෙක්ට් එකෙන් තලයට සිද්ධ කරන වේට් එක අපිට පෙන්නලා දෙන්නේ. ඉතින් ඔයිල් පේන්ට්ස් ගැන මම මීට කලින් ගොඩක් වීඩියෝස් කරලා තියෙනවා. ඒ වගේම තමයි පේන්ට් මීඩියම් එක ගැන, ඒ කියන්නේ පේන්ට්ස් මොනවයින්ද දිය කරන්නේ කියලා. ඒ වගේ වීඩියෝස් මම කරලා තියෙනවා. උඩින් කාඩ් එකක් දාලා තියන්නම්. එතකොට ඔයාලට ඒක බලන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයිල් පේන්ට්ස් ගැන ටියුබ් එකේ කතන්දරය කියලා මම වීඩියෝ එකක් කරලා තිබුණා.
ඔයිල් ටියුබ් එක කොහොමද කියව ගන්න කියලා ඒකත් ඔයාලට මේ උඩින් දාන ලින්ක් එකට ගිහිල්ලා බලන්න පුළුවන්. ඉතින් ඒවත් බලන්න. ඔයා ඔයිල් පේන්ටින්ග්ස් වලට ගොඩක් කැමතිද? අනිවාර්යෙන් කැමති වෙන්න ඕන. ඔයා try කරලා බලන්න ඔයිල් පේන්ට්ස්. ඉතින් අපේ වර්ක් එකත් මේ විදිහට චුට්ට ඩෙමොන්ස්ට්‍රේෂන් එක අද දවසේ ඉවර වෙනවා. මොකද මේක ක්ලාස් වර්ක් එකක්. ගොඩාක් වැඩ කරේ නෑ මාත් මේ ඔයිල් පේන්ට්ස් ක්ලාස් එකේ ස්ටුඩන්ට්ස්ලාට අඳුන්වලා දෙන්න කරපු වීඩියෝ එකක්. ඉතින් අපි ඊළඟ දවසේ හම්බෙමු ආයෙත් මේ වගේ වීඩියෝ එකකින්. ඔයා තාම අපේ channel එක subscribe කරලා නැත්නම් ඉක්මනටම ගිහලා subscribe කරලා bell notification එක all දාලා තියාගන්න. ඒ වුණොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ගාවට ඒ වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට තියෙන ප්‍රශ්න ඒ වගේ දේවල් පල්ලෙහා comment section එකේ දාලා තියන්න. ඔයා ක්ලාස් එකට join වෙන්න කැමති නම් මගේ contact details ඔස්සේ මාව සම්බන්ධ කරගන්න. එහෙනම් අදට මම ගිහින් එන්නම්. මම ජනිත් ආයුබෝවන්. වීඩියෝ එක ඉතුරු ටික ලස්සනට එන්ජොයි කරන්න.